අදත් සාදරයෙන් පිළිගන්නවා හැමෝම Education 2020 YouTube channel එකත් එක්ක. අද පාඩමෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ Snake Bike ගැන. ඉතින් මේක දිගු පාඩමක්. ඒකින්ද මම කොටස් දෙකකින් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මුලින්ම අපි බලමු මේ සර්පයන් හඳුනා ගැනීම පිළිබඳව. අපි ශ්‍රී ලංකාව ගත්තොත් ශ්‍රී ලංකාව කියන්නේ ඝර්ම කලාපීය රටක්. ඒකින්ද මේක සර්පයන්ගේ තෝතැන්න බවට ශ්‍රී ලංකාව පත් වෙලා තියෙනවා. ඉතින් ශ්‍රී ලංකාව තුළ ගොඩබිම ඒතික මිරිදිය ඒතික කරදී සර්ප විශේෂ ගණනාවක් ජීවත් වුණත් මේකෙන් විෂ සහිත වෙන්නේ ඉතාමත් සුළු ප්‍රමාණයක් විතරයි. අපි මුලින්ම බලමු ශ්‍රී ලංකාවේ ගොඩබිම වාසය කරන විෂ සහිත සර්පයන් කවුද කියලා. ඉතින් එක්කෙනෙක් තමයි අපි නාගයා නැත්නම් නායා කියලා හඳුන්වන කෝබ්‍රා කියන ඉංග්‍රීසි නාමයෙන් හඳුන්වන අපි විද්‍යාත්මක නාම විදිහට නාජා නාජා කියලා හඳුන්වන නාගයා. එයා විෂ සහිත සර්පයෙක්. අපි හැමෝම දැකලා තියෙනවා දන්නවා නායා. දෙවෙනි එක තමයි අපි කොමන් ට්‍රේඩ් කියන ඉංග්‍රීසි නාමයෙන් හඳුන්වන. එතකොට සාමාන්‍ය අපි විවාහරි කියනවා තෙල් කරවලා, ඒත් එක්කම මග මරුවා, ඒත් එක්කම හබරලයා, ඒත් එක්කම මාපිලා. ඔන්න වගේ නම් වලින් තමයි හඳුන්වන්නේ. අපි විද්‍යාත්මක නාමය කියනවා බංගාරුස් සිරුලියස් කියන විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන ජීවිය. ඒ වගේම තුන්වෙනි එක තමයි ශ්‍රී ලංකන් ට්‍රේඩ්. අපි සාමාන්‍ය විවාහරි හඳුන්වන දුනු කරවලයා, එහෙම නැත්නම් පොලොන් කරවලයා, ඒත් එක්කම නැත්නම් මුදු කරවලයා කියන සාමාන්‍ය සිංහල නාමයක් තියෙනවා. ඉතින් අපි විද්‍යාත්ම නාමය කියලා කියන්නේ බංගාරුස් සිලිනිකස් කියන විද්‍යාත්ම නාමයෙන් තමයි මේ ශ්‍රී ලංකන් ට්‍රේඩ් හඳුන්වන්නේ. ඒ වගේම තමයි රස ස්වයිප. අපි තිත් පොළඟා නැත්නම් දාර පොළඟා කියන සාමාන්‍ය විවාහරි හඳුන්වනවා. විද්‍යාත්ම නාමය අපි කියන වයිපෙරා රසලි කියලා විද්‍යාත්ම නාමයෙන් හඳුන්වනවා. ඒත් එකම තමයි සෝයි ස්කේල් වැල් වයිපර් කියන හඳුන්වන සෝයි ස්කේල් වයිපර් නැත්නම් ඉංග්‍රීසි නාමයෙන් හඳුන්වන වැලි පොළඟා කියන සිංහල නාමයෙන් හඳුන්වන විද්‍යාත්ම නාමය ගත්තොත් එකිස් කැරිනේටස් කියන විද්‍යාත්ම නාමයෙන් හඳුන්වන ජීවිය. ඊතර මතක තියාගන්න ශ්‍රී ලංකාව තුළ උග්‍ර විෂ සහිත සර්පයන් පස් දෙනෙක් අපිට හඳුන්වන්න පුළුවන් ගොඩබිම වාසය කරන එකනේ තමයි කෝබ්‍රා, දෙවෙනි එක තමයි කොමන් ට්‍රේඩ්, තුන්වෙනි එක තමයි ශ්‍රී ලංකන් ට්‍රේඩ්, හතර තමයි රස ස්වයිපර්, අනිත් එක තමයි සෝයි ස්කේල් වයිපර් නැත්නම් වැලි පොළඟා කියලා හඳුන්වන ජීවිය. එතකොට ශ්‍රී ලංකාවේ මේ වෙරළා ආශ්‍රිතවත් විෂ සහිත සර්පයන් මුහුදේ වර්ග වාසය කරනවා. නමුත් ඒ කාලේ මරණ අපිට වාර්තා වෙන්නේ ඉතාමත් අඩුයි. එතන මද විෂ සහිත සර්පයන් ගත්තොත් මද විෂ සල්ප සර්පයන් අතර ප්‍රමුඛ තැනක් ගන්න අපිට වැඩිපුරම හම්බෙන්නේ කුණ කටුව කාලකාල එන එක හම්ප් නෝස් වයිප බයිට්. ඒ වගේම තමයි පලා පොළඟ අපිට හඳුනා ගන්න පුළුවන්. පලා පොළඟ කියලා කියන්නේ අපි ග්‍රීන් ෆිට් වයිපර් කියන නමින් හඳුන්වනවා. එතකොට දැන් කුණ කටුව සාමාන්‍ය නැත්තම් පොලොන් තෙලිස්සා කියන නමින් තමයි හඳුන්වන්නේ. සාමාන්‍ය හිප්නාලේ විශේෂ වලට තමයි අයිති වෙන්නේ. ඒත් එක්කම තමයි ග්‍රීන් ෆිට් වයිපර් නැත්තම් පලා පොළඟ බහුලව හම්බෙන මද විෂ සහිත සර්පයන් ගණයට අයිති වෙනවා. ඒතෙම තමයි සුළුවෙන් විෂ සහිත සර්පයන් කීප දෙනෙක් අපිට හඳුන්වන එක තමයි කැට් ස්නේක් නැත්නම් මාපිලා කියලා හඳුන්වන එක. අපි බොයිගා විශේෂයට තමයි මේක අයිති වෙන්නේ. ඒත් එක්කම තමයි ශ්‍රී ලංකන් කොරල් ස්නේක්. අපි දෙපත් කළුවා කියන නමින් හඳුන්වන සර්ප විශේෂය. ඒතෙම තමයි විප් ස්නේක් නැත්නම් ඇහැටුල්ලා කියලා හඳුන්වන සර්ප විශේෂය. ඒතෙම තමයි ප්ලයින් ස්නේක් නැත්නම් පොල්මල් කරවලයක් කියලා හඳුන්වන සර්ප විශේෂය. මෙන්න මේ කට්ටිය අපිට සාමාන්‍ය සුළුවෙන් විෂ සහිත සර්පයන් ඉදිරියට ගන්න පුළුවන්. සමහරවිට මම කෑව කියලා දෂ්ට කළ විට සැලකිය යුතු රෝග රූප ලක්ෂණවත් වාර්තා නොවෙන්න පුළුවන්. සාමාන්‍ය මෙන්න මේ ඉතා සුළු විෂ සහිත සර්පයන් දෂ්ට කරන් පස්සේ මේ සාමාන්‍ය මේ මුහුදේ ජීවත් වෙන විශේෂ ගැන කතා කරනකොට මෙහිදී වර්ග දෙකක් ජීවත් වෙන කතාවේ මුහුදු සර්පයන් සහ මුහුදු ආදන් කියලා වර්ග දෙකක් ජීවත් වෙන. සාමාන්‍ය මුහුදු සර්පයන් සහ මුහුදු ආදන්ගේ වෙනස්කම් ගත්තොත් සාමාන්‍ය මුහුදු සර්පයන් වාතය ආශ්වාස කරන්නේ නාස්පුඩු දෙකකින් දෙකක් තියෙනවා. ඒතර මුහුදු ආදන් ගත්තොත් එයාලා ශ්වසන යොදා ගන්න කර්ම. එතකොට සාමාන්‍යයෙන් මේ මුහුදු සර්පයන්ට වරල් නැහැ. නමුත් මුහුදු ආදන්ට වරල් තියෙනවා. එතකොට මේ මුහුදු සර්පයන් කීප දෙනෙක් ඇහුවොත් ගත්තොත් මුහුදු කරවලුන් සහ මුහුදු ආදන් අපිට උදාහරණ විදිහට ගන්න පුළුවන්. ඒතර ඔයාලා මතක තියාගන්න ශ්‍රී ලංකාවේ ඉන්න ගොඩබිම වෙසෙන විසකුරු සර්පයන් කවුද, මද විස සර්පයන් කවුද, ඒ වගේම තම සුළු වශයෙන් සර්පයන් කවුද, ඒත් එකම මුහුදු සර්පයන් කවුද කියන එක බලන්න. ඉතින් මේකේ රූප දක්වලා තියෙන හැම සර්පයෙක්ම නැහැ. ඉතින් මේ සර්පයන් මේ කියන අවස්ථාවේදී සර්පය දර්ශනය නොවෙන්නත් පුළුවන්. ඔයාලා මෙන්න මේ සර්පයන් හඳුනා ගන්න උත්සාහ කරන්න, අන්තර්ජාලය භාවිතා කරන්න පුළුවන් සර්පයන් හඳුනා ගැනීම සඳහා උගේ ඡායාරූප බලන්න පුළුවන්. අපි ඊළඟ පාඩමෙන් කතා කරමු මේ ස්නේක් බයිට් එකකදී සිදුවෙන දේ මොකද්ද, එතකොට ඒකෙදී දකින්න රෝග රූප ලක්ෂණ මොනවද, එතන එක එක් සර්පයන්ගේ
වගේ විසින් පෙන්වන විශේෂ ලක්ෂණ මොනවද කියන කොටස් ගැන අපි ඊළඟ පාඩමේදී වලට විස්තර කරනවා.